iBond තාක්ෂණය ගැන හැමෝටම කියලා දෙන GeekyLK YouTube channel එකට ඔයාලා හැමදෙනාම සාදරයෙන් පිළිගන්නවා. අපේ YouTube channel එකේ පළවෙනි වීඩියෝ එක විදියට අපි තෝරගත්තේ ඔයාලට ගොඩක් වැදගත් වෙන දෙයක් ගැන. ස්මාර්ට්ෆෝන් වගේම කම්පියුටර් පාවිච්චි කරන ඔයාලට සිංහලෙන් මැසේජ් යවන්න, chat කරන්න, Facebook එකේ post එකක් දාන්න, comment එකක් දාන්න, email එකක් යවන්න, ලියුමක් type කරන්න, නැත්නම් project එකක් වගේ type කරන්න ගොඩක් වැදගත් වෙන සිංහල keyboard app එකක් තමයි මේ හෙලකුරු කියන්නේ. ඉතින් කොටස් දෙකක් තියෙන මේ වීඩියෝ එකේ පළවෙනි කොටස විදියට අද අපි මේ වීඩියෝ එකෙන් හෙලකුරු app එක ෆෝන් එකට වගේම කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරන විදිය ගැන, settings හදන විදිය ගැන, type කරන ක්‍රම ගැන වගේම හෙලකුරු ෆෝන් app එකේ වැඩ කැලි ගැනත් කතා කරනවා. දෙවෙනි කොටසින් ලේසියෙන්ම ඉක්මනින්ම අකුරු type කරන විදිය ගැන විස්තරාත්මකව කියලා දෙන්න අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ කොටස් දෙකම පොඩ්ඩක්වත් skip නොකර බලන්න කියලාත් මතක් කරන්න කැමතියි. ඔයාලා සමහර විට දැන්ටමත් ෆෝන් එකට හරි කම්පියුටර් එකට හරි හෙලකුරු app එක දාගෙන ඇති. දාගෙන නැත්නම් හෙලකුරු app එක ෆෝන් එකට වගේම කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරන විදිය මම මගේ බ්ලොග් එකට වගේම PDF එකක් විදියට දාලා තියෙනවා. පහළ description එකේ තියෙන link වලට ගිහින් ඒ ගැන ඔයාලට බලා ගන්න පුළුවන්. මුලින්ම මම කතා කරන්න යන්නේ හෙලකුරු ෆෝන් app එක ගැන. හෙලකුරු app එක ෆෝන් එකට දාගත්තට පස්සේ ෆෝන් එකේ මෙනු එකට ගිහින් හෙලකුරු app එක ඕපන් කරගන්න. මුලින්ම කියන්න ඕන මම ඊළඟට කියලා දෙන්න යන පියවරවල් සමහර විට ඔයාලගේ ෆෝන් එකේ ටිකක් වෙනස් වෙන්න පුළුවන්. හැබැයි එකම දේවල් ටික තමයි කරන්න තියෙන්නේ. හෙලකුරු අලුතින්ම දාගත්තා නම් ඕපන් කරාට පස්සේ මේ විදියට iBond කියලා වෙල්කම් මැසේජ් එකක් එයි. එතන ඔයාලට පේනවා ඇති හෙලකුරු සෙටප් කරගන්න විදිය ගැන සිංහලෙන් උපදෙස් තියෙනවා. ඒ උපදෙස් අනුව ඉස්සරහට යන්නයි තියෙන්නේ. මේක බැරි වෙලාවත් ඉංග්‍රීසියෙන් නම් තියෙන්නේ. ඔයාලට මෙන්න මෙතනින් මේක සිංහලට මාරු කරගන්න පුළුවන්. දැන් ඔයාලට පහළ පේනවා ඇති අංක 1 enable නැත්නම් සක්‍රිය කරන්න කියලා. එතන පහළ තියෙන continue නැත්නම් ඉදිරියට යන්න කියන එක ටච් කරන්න. එතකොට මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකකට එනවා. එතන තියෙන මේ හෙලකුරු කියන එක ටච් කරලා එන මැසේජ් එක ඕකේ කරන්න. එතකොට හෙලකුරු කියන එකට ඉස්සරහින් මේ බටන් එක ඔන් වෙයි. නැත්නම් හරියක් වැටේ. දැන් බැක් යන්න. ඊට පස්සේ මේ විදිහට අංක 2 ස්විච් කියලා නැත්නම් මාරු වෙන්න කියලායි. එතන පහළ තියෙන continue නැත්නම් ඉදිරියට යන්න කියන එක ටච් කරන්න. එතකොට මෙන්න මේ වගේ choose input method කියලා එකක් එනවා. එතන තියෙන මේ හෙලකුරු කියන එක උඩ ටච් කරන්න. ඊට පස්සේ මේ විදිහට අංක 3 customize කියලායි. මෙතනදී ඔයාට basic version එකද pro version එකද ඕනි කියලා තෝරගන්න පුළුවන්. basic version එකේදී ඔයාට customize කරන්න එහෙමත් නැත්නම් සමහර features පාවිච්චි කරන්න බෑ. උදාහරණයක් විදිහට basic version එකේදී keyboard එකට එක themes දාගන්න බෑ. හැබැයි colors දාගන්න පුළුවන්. basic version එක හම්බ වෙන්නේ නොමිලේ. pro version එකේදී ඔයාට හැම feature එකක්ම පාවිච්චි කරන්න ඒ කියන්නේ customize කරන්න පුළුවන්. දවසකට සුළු මුදලක් ගෙවලා ඔයාට pro version එකට යන්න පුළුවන්. පුළුවන්කමක් තියෙනවා නම් pro version එකට යන්න නැත්නම් basic කියන එක තෝරගත්තට කමක් නැහැ. දැනට අපි basic version එකට යමු. දැන් මෙතන තියෙන basic කියන එක උඩ ටච් කරන්න. එතකොට ඒක select වෙනවා. දැන් එතන පහළ තියෙන continue කියන එක ටච් කරන්න. දැන් ඔයාලට සමහර විට මේ වගේ එකක් එයි. මෙහෙම આવොත් පහළ තියෙන never show again කියන එක ඉස්සරහින් තියෙන කොටුව ටච් කරලා back යන්න. දැන් හෙලකුරු app එකේ basic setup එක ඉවරයි. මම කලින් කිව්වා වගේ කාලෙන් කාලෙට එන updates අනුව මම කලින් කියපු steps පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. ඒත් එකම දේවල් ටික තමයි කරන්න තියෙන්නේ. දැන් ඔයාලට මේ විදිහට හෙලකුරු app එකේ main screen එක බලා ගන්න පුළුවන්. ඊළඟට පහළ තියෙන මේ තේමා කියන එකට ගියාම මම කලින් කියපු themes නැත්නම් මුහුණුවර තේමා කියන තැනට එනවා. මෙතනදී ඔයාලට keyboard එකේ පසුබිමට ඒ කියන්නේ background එකට color එකක් හරි photo theme එකක් හරි තෝරගන්න පුළුවන්. ඉතින් ඔයාලට colors නොමිලේ තෝරගන්න පුළුවන්. අනිත් themes දාගන්න නම් promotion එකට යන්න වෙනවා. සාමාන්‍යයෙන් මෙතන තේරලා තියෙන කළු පාට හරි සුදු පාට හරි. මෙතනින් කැමති පාටක් ඔයාලට තෝරගන්න පුළුවන්. හැබැයි මම ගොඩක්ම රෙකමන්ඩ් කරන්නේ වෙන පාටක් හරි ෆොටෝ තීම් එකක් හරි වෙනුවට කළු පාට හරි සුදු පාට හරි දාගන්න කියලා. මොකද එතකොට අකුරු පැහැදිලිව බලා ගන්න පුළුවන්. මම තෝරගෙන තියෙන්නේ කළු පාට. මෙතන ඔයාලට පේනවා ඇති keyboard කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඒකට දකුණු පැත්තෙන් තියෙන මේ බටන් එක දකුණු පැත්තට දැම්මම ඔයාලට මේ විදිහට keys වෙන වෙනම highlight වෙලා බලා ගන්න පුළුවන්. මේක වම් පැත්තේ තිබුණොත් සම්පූර්ණ keyboard එකම එකට පෙන්වන්නේ. ඉතින් මේක දකුණු පැත්තට දාලා ඒ කියන්නේ on කරලා තියාගන්න. එතකොට keys වෙන වෙනම highlight වෙලා පෙන්වන නිසා අඳුර ගන්නත් ලේසි, type කරන්නත් ලේසි. මෙතනින් ඔයාලට කැමති තීම් එකක් තෝරගත්තට පස්සේ හරි කියන එක ටච් කරන්න. ඊළඟට තියෙන සහාය කියන එකට ගියාම මේ app එක පාවිච්චි කරන හැටි ගැන උපදෙස් ඔයාලට බලා ගන්න පුළුවන්. සැකසුම් කියන එකට ගියාම හෙලකුරු app එකට අදාළ feature settings හදා ගන්න පුළුවන්. මේකේ තියෙන දේවල් එකින් එක ගැන අපි තව ටිකකින් කතා කරනවා. ඊළඟට ඔයාලට පහලින් මේ වගේ bonus gadget කීපයක් බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ හැම එකක්ම ගැන කතා කරන්න යන්නේ නැහැ. ඔයාලට මේවට ගිහින් බලා ගන්න පුළුවන් මේවල මොනවද තියෙන්නේ කියලා. මෙතන අනවශ්‍ය දේවල් තියෙනවා නම් පස්සේ ඒවා අයින් කරගන්න පුළුවන්. මෙතන තියෙන වැදගත්ම ගැජට් එක තමයි මේ අරුත් නැත්නම් ශබ්ද කෝෂය කියන එක. ඉතින් මම මේක ගැන අන්තිමට කතා කරනවා. දැන් ඔයාලා හෙලකුරු app එකෙන් back ගිහින් messages හරි WhatsApp හරි මොකක් හරි type කරන්න පුළුවන් තැනකට යන්න. මම message වලට ගිහින් new message එකකට යනවා. දැන් ඔයාලට මේ විදිහට හෙලකුරු keyboard එක බලා ගන්න පුළුවන්.
දැන් අපි බලමු මෙතන මොනවද තියෙන්නේ කියලා. ඔයාලට වම් පැත්තේ උඩින්ම බලා ගන්න පුළුවන් EN SIN කියලා දෙකක් තියෙනවා. මේ දෙකෙන් ඉංග්‍රීසි භාෂාවයි සිංහල භාෂාවයි අතර මාරු වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඉංග්‍රීසියෙන් ටයිප් කරන්න ඕන නම් EN කියන එක උඩ ටච් කරන්න, සිංහලෙන් ටයිප් කරන්න ඕන නම් SIN කියන එක උඩ ටච් කරන්න. ඊළඟට ඔයාලට පේනවා ඇති මේ වගේ ස්මයිල් ෆේස් එකක්. එතනින් ඔයාලට මෙන්න මේ වගේ පුංචි පින්තූර, ඒ කියන්නේ ඉමෝජිස් දාගන්න පුළුවන්. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මයික් එකක බටන් එකක්. ඒකට කියන්නේ වොයිස් ටයිපින් කියලා. මේක ටච් කරලා ඔයාලට පුළුවන් ටයිප් කරන්නේ නැතුව කටින් කියලා වචන ටයිප් කරගන්න. මේ ඔප්ෂන් එක හැම ෆෝන් එකකටම වැඩ කරන්නේ නැහැ හැබැයි ඒ හින්දා සමහරට ඔයාලගේ ෆෝන් එකේ වැඩ කරන්නත් පුළුවන්, නොකරන්නත් පුළුවන්. ඊළඟට ඔයාලට පේනවා ඇති දැතිරෝධයක් වගේ බටන් එකක්. ඒක තමයි ෆීචර්ස් සෙටින්ග්ස් බටන් එක. මේක ටච් කරගෙන හිටියාම කලින් කියපු හෙලකුරු ඇප් එකේ ෆීචර්ස් සෙටින්ග්ස් වලට එනවා. ඊළඟට ඔයාලට පේනවා ඇති බෙල් එක බටන් එකක්. ඒකට කියන්නේ නොටිෆිකේෂන්ස් කියලා. එතනට ගියාම මෙන්න මේ වගේ එකක් එනවා. ඉතින් මෙතන තියෙන දේවල් එච්චර වැදගත් නැහැ. ඔයාලට පස්සේ ගිහින් බලන්න පුළුවන් මෙතන මොනවද තියෙන්නේ කියලා. ඔයාලගේ හෙලකුරු පරණ වර්ෂන් එකක් නම් තියෙන්නේ. මෙතන කලින් කියපු ඒවට අමතරව කීබෝඩ් එක බටන් එකකුයි ලෝක බෝල් එක බටන් එකකුයි තියෙන්නේ. කීබෝඩ් බටන් එක ටච් කරගෙන හිටියාම එන්නේ අර මුහුණුවර තේමා කියන තැනට. ලෝක බෝලේ බටන් එක ටච් කරගෙන හිටියාම එන්නේ හෙලකුරු ඇප් එකේ මේන් ස්ක්‍රීන් එකට. හරි. ඊළඟට ඔයාලට පහරින් බලා ගන්න පුළුවන් අකුරු ටික. මෙතන අකුරු මාරු කරගන්න පාවිච්චි කරන shift key එක, අකුරු මකන්න backspace key එක, line එකක් පල්ලෙහාට යන්න enter key එක, හිස්තැන් තියන්න space bar key එක, කොමාව, නැවතීමේ තිත, ඉලක්කම් සංකේත ටයිප් කරන්න පාවිච්චි කරන key එක වගේම අර උඩින් තිබුණා වගේ භාෂා දෙක අතර මාරු වෙන්න key එකකුත් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ওই ටික තමයි හෙලකුරු keyboard එකේ interface එකේ අපිට බලා ගන්න තියෙන්නේ. දැන් ඔයාලට මෙතන නිකම් ටයිප් කරලා බලන්න පුළුවන්. හරි, ඊළඟට අපි කතා කරන්න යන්නේ හෙලකුරු app එකේ වැදගත්ම කොටස ගැන. ඒ තමයි features settings හදන විදිහ. features settings වලට යන්න පුළුවන් හෙලකුරු app එකේ තියෙන සැකසුම් කියන කුඩ ටච් කරාම. නැත්නම් keyboard එකේ තියෙන මේ දැතිරෝධය ඔබාගෙන හිටියමත් features settings වලට යන්න පුළුවන්. සැකසුම් කියන එකට ගියාම මෙන්න මේ වගේ මෙනු එකකට එනවා. දැන් අපි මේකේ තියෙන එකින් එක ගැන කතා කරමු. මුලින්ම ඔයාලට බලා ගන්න පුළුවන් pro features කියලා කොටසක්. මේ කොටසේ තියෙන settings හදන්න පුළුවන් වෙන්නේ pro version එකේදී විතරයි. එතන මුලින්ම තියෙනවා backup predictions කියලා option එකක්. මේකෙන් කරන්නේ ඔයා type කරන වචනවල උපකල්පන backup කරලා තියාගන්න. ඉතින් ඒක එච්චර වැදගත් නෑ. ඒ හින්දා අපි ඒක ගැන කතා කරන්න යන්නේ නෑ. ඊළඟට තියෙනවා themes කියලා option එකක්. මෙතනදී මම කලින් කියලා දුන්නා වගේ keyboard එකේ colors themes වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා shortcut buttons කියලා option එකක්. මෙතනදී අර මම කලින් විස්තර කරපු keyboard එකේ උඩින්ම තියෙන buttons on off කරගන්න පුළුවන්. ඊළඟට මම කියලා දෙන්න යන්නේ basic නැත්නම් free features කියන කොටසේ තියෙන options ගැන. මුලින්ම තියෙන්නේ languages කියන option එක. මෙතනට ගියාම ඔයා දෙමළ භාෂාව පාවිච්චි කරලා type කරනවා නම් දෙමළ භාෂාවත් add කරගන්න පුළුවන්. එතකොට keyboard එකේ උඩටම දෙමළ භාෂාව select කරගන්න button එකක් එනවා. ඊළඟට මම කියලා දෙන්න යන්නේ මේ feature settings වල වැදගත්ම option එක ගැන. ඒ තමයි මේ සිංහල input method කියන එක. සරලවම කියනවා නම් සිංහල type කරන ක්‍රමය. ඒක උඩ touch කරාම ඔයාලට මෙන්න මේ වගේ smart fontic කියලා option එකකුත් smart විජේසේකර කියලා option එකකුත් බලා ගන්න පුළුවන්. මුලින්ම මම කියලා දෙන්න යන්නේ smart fontic ක්‍රමය ගැන. phonetic ක්‍රමය කියන්නේ ශබ්දානුකූලව type කරන ක්‍රමය. සරලවම කියනවා නම් සිංහල අකුරු වලට සමාන ශබ්දයේ තියෙන ඉංග්‍රීසි අකුරු අනුව type කරන එක. උදාහරණයක් විදිහට ම කියන සිංහල අකුරු ශබ්දයට අදාළ ඉංග්‍රීසි අකුර තමයි m අකුර. ල කියන සිංහල අකුරු ශබ්දයට අදාළ අකුර තමයි l අකුර. අපි ෆෝන් එකේ ඉංග්‍රීසි වලින් සිංහල type කරන්නේ. තවත් විදිහට කියනවා නම් සිංග්ලිෂ් වලින් type කරන්නේ. අන්න ඒ විදිහට තමයි මේ ස්මාර්ට් ෆොන්ටික් කියන විදිහදී සිංහල type කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලා දැන්ටම සිංහල වචන ඉංග්‍රීසියෙන් type කරනවා නම්, ඒ කියන්නේ සිංග්ලිෂ් වලින් type කරනවා නම් ඔයාලට මේ ක්‍රමය ගොඩක් ලේසියි. ඒ වගේම ඔයාලා ඔෆිස් එකේදී, ඉස්කෝලේදී, ගෙදරදී කම්පියුටර් එක භාවිතා කරලා යුනිකෝඩ් ක්‍රමයට, ඒ කියන්නේ ඉස්කෝල පොත වගේ ෆොන්ට් වලින් සිංහල type කරනවා නම් මේ ෆොන්ටික් කියන ක්‍රමය තමයි ඔයාලට ගොඩක් help වෙන්නේ. ෆොනටික් ක්‍රමයේදී ෆෝන් එකේ කීබෝඩ් එකේ ඉංග්‍රීසි අකුරත් එක්ක සිංහල අකුරත් උඩවට බලා ගන්න පුළුවන්. මේ ක්‍රමෙන්දී ස්පෙලිං ඇල්ෆබෙටි පෙන්වන්නේ නැහැ. ඒ වගේම ස්පෙලිං ඇල්ෆබෙටි වෙනම type කරන්නත් බෑ. හැබැයි අපිට තියෙන අකුරු වලින්ම ස්පෙලිං ඇල්ෆබෙටි එක type කරන්න පුළුවන්. විජේසේකර ක්‍රමය කියන්නේ ඊට වෙනස් ක්‍රමයක්. මෙතනදී ඔයාලට ලැබෙන්නේ ස්පෙලිං ඇල්ෆබෙටි තියෙන සිංහල අකුරු විතරක් තියෙන කීබෝඩ් එකක්. මේකෙදී අපිට ස්පෙලිං ඇල්ෆබෙටි වෙන වෙනම type කරන්න පුළුවන්. ඔයා graphic design නැත්නම් type setting කරන කෙනෙක් නම් ඔයාට මේ විජේසේකර ක්‍රමය ගොඩක් පහසු වෙයි. ඉතින් ඔයාලා මේ ක්‍රම දෙකම try කරලා බලලා ඔයාලට ගොඩක්ම පහසු ක්‍රමය දාගන්න. මට නම් මේ ක්‍රම දෙකම පුළුවන්. ගොඩක්ම පහසු ක්‍රමය තමයි මේ ස්මාර්ට් විජේසේකර ක්‍රමය. කොහොම වුණත් ඔයාලට ලේසි ක්‍රමය ඔයා තෝරගන්න. මම ඔයාලට මේ ක්‍රම දෙකෙන්ම type කරන විදිය ගැන කියලා දෙනවා. හරි, ඊළඟට තියෙන්නේ voice typing කියන option එක. මෙතනදී අර මම keyboard එක ගැන හැඳින්වීමක් කරනකොට කියපු voice typing option එක මේ විදිහට on off කරගන්න පුළුවන්. ඊළඟට තියෙන්නේ word predictions කියන option එක. මේකත් ගොඩක් වැදගත් option එකක්. මේකෙන් කරන්නේ type කරද්දී ඔයා type කරන්න හදන වචනය උපකල්පනය කරලා පෙන්වන්න එක.
මේක ඔන් කරලා තිබුණොත් ඔයා අකුරු දෙක තුනක් ටයිප් කරද්දිම ඔයා ටයිප් කරන්න හදන වචනේ උපකල්පන ඔයාට කීබෝඩ් එකේ උඩින් බලා ගන්න පුළුවන්. ඉතින් එතකොට සම්පූර්ණ වචනය ටයිප් කරන්න ඕන වෙන්නේ නැහැ. ඔයාට ඕන කරන වචනේ උඩ පෙන්නනවා නම් ඒක ටච් කරාම ඒ වචනේ නිකම්ම ඇඩ් වෙනවා. ඉතින් එතකොට ඉක්මනින් ටයිප් කරගෙන යන්න පුළුවන් වෙනවා. මේකත් ඔයාලට මේ විදිහට ඔන් ඔෆ් කරගන්න පුළුවන්. ඒත් මේක ඔන් එකේම තියාගන්න. ඊළඟට තියෙන්නේ prediction dictionary කියන ඔප්ෂන් එක. ඔයාලා දන්නේ නැති වුණාට හෙලකුරු ඇප් එක ඔයා ටයිප් කරන වචන ඉගෙනගෙන මතක තියාගෙන ඉන්නවා. ඉතින් ඔයා ඒ වගේ ටයිප් කරන හෙලකුරු නොදන්න විශේෂ වචන මේ prediction dictionary එකේ සේව් කරගෙන ඔයා ඒ වගේ වචනයක් ටයිප් කරන්න යනකොට උපකල්පන විදියට උඩින් පෙන්නනවා. ඒක ඔයා නිතරම ටයිප් කරන නමක් වගේ දෙයක් වෙන්න පුළුවන්. නැත්නම් කිසිම තේරුමක් නැති වචනයක් වෙන්නත් පුළුවන්. ඉතින් එතකොට මේ වචනේ ඔයාට සම්පූර්ණයෙන් ටයිප් කරන්න ඕන වෙන්නේ නැහැ. එකපාරින් ඇඩ් කරන්න පුළුවන්. එතකොට සම්පූර්ණ වචනේ ටයිප් කරන්න යන වෙලාව ඉදිරි කරගන්න පුළුවන්. ඊළඟ ඔප්ෂන් එක තමයි next word predictions කියන ඔප්ෂන් එක. මේ ඔප්ෂන් එකෙන් කරන්නේ ඊළඟට ඔයා ටයිප් කරයි කියලා උපකල්පන කරන වචන උඩින් පෙන්නන එක. මේකත් ගොඩක් වටින ඔප්ෂන් එකක්. ඔයා ඊළඟට ටයිප් කරන්න හදන වචනේ උඩ පෙන්නනවා නම් ඒක ටච් එකයි දෙන්න තියෙන්නේ. ඒකින්ද මේකත් ඔන්න එකේම තියාගන්න. ඊළඟට තියෙන්නේ auto correction කියන ඔප්ෂන් එක. මේකෙන් කරන්නේ ඔයා වැරදියට ටයිප් කරන වචන ඔටෝ හදාගන්න එක. මේක පරණ version වල නම් නෑ. ඒ හින්දා සමහර විට ඔයාලගේ නොතියෙන්න පුළුවන්. ඊළඟට තියෙන්නේ number row කියන ඔප්ෂන් එක. මේක ඔන් කරොත් ඔයාට කීබෝඩ් එකේ උඩින් වෙනම අංක තියෙන තීරුවක් ලැබෙනවා. ඉතින් එතකොට පහළ තියෙන කී එකෙන් numbers වලට මාරු වෙවි ඉන්න දෙයක් නැහැ. ඒකින්ද මේකත් ඔන් කරලා තියාගන්න. ඊළඟට තියෙන්නේ emoji row කියන ඔප්ෂන් එක. මේක ඔන් කරොත් ඔයාලට අර emojis වලට වෙනම තීරුවක් ලැබෙනවා. හැබැයි ඔයා number row එක ඔන් කරලා තිබුණොත් මේක ඔන් කරොත් number row එක off වෙනවා. මේ දෙකෙන් එකයි ඔයාට එකපාර පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. මං හිතන්නේ කෙනෙකුට ගොඩක් වැදගත් වෙන්නේ numbers row එක. ඒකින්ද ඒක ඔන් කරලා තියාගන්න. ඊළඟට තියෙන එක තමයි long press for symbols කියන ඔප්ෂන් එක. මේ ඔප්ෂන් එක සිංහල ටයිප් කරන එකට අදාළ එකක් නෙවෙයි. මේක හෙලකුරු ඇප් එකේ ඉංග්‍රීසි කීබෝඩ් එකටයි අදාළ වෙන්නේ. ඉතින් මේ ඔප්ෂන් එක ඔන් කරොත් ඔයාලට ඉංග්‍රීසි කීබෝඩ් එකේදී අකුරට උඩින් මේ වගේ සංකේත බලා ගන්න පුළුවන්. සංකේතයට අදාළ අකුර ඔබාගෙන හිටියාම ඒ සංකේතය ටයිප් වෙනවා. ඕනේ නම් මේ ඔප්ෂන් එක ඔන් කරලා තියාගන්න. ඊළඟට තියෙන්නේ portrait mode layout කියන ඔප්ෂන් එක. මෙතනට ගියාම standard keyboard phone keypad කියලා දෙකක් තියෙනවා. සාමාන්‍යයෙන් මෙතන සිලෙක්ට් වෙලා තියෙන්නේ standard keyboard කියන එක. ඒක එහෙමම තියන්න. මොකද phone keypad කියන එකට දැම්මොත් මෙන්න මේ වගේ විකාර keyboard එකක් එයි. ඔයාලගේ phone එකේ දැන්ටමත් තියෙන මේ වගේ keyboard එකක් නම් දැන්ම මේක standard keyboard කියන එකට මාරු කරගන්න. ඊළඟට තියෙන්නේ emoji font කියන ඔප්ෂන් එක. මෙතනදී මම අර කලින් කියපු පුංචි රූප වල ස්ටයිල් එක වෙනස් කරගන්න පුළුවන්. ස්ටයිල්ස් කීපයක් තියෙනවා ඔයාලට දාලා බලන්න පුළුවන්. ඊළඟට තියෙන්නේ English voice recognition කියන ඔප්ෂන් එක. ඉතින් අර මම කලින් කියපු voice typing ඉංග්‍රීසියෙන් කරන්න ඕන නම් මේ ඔප්ෂන් එක ඔන් කරලා තියන්න ඕන. ඕන නම් මේකත් ඔන්න එකේ තියාගන්න. ඊළඟට තියෙනවා seasonal animation කියලා ඔප්ෂන් එකක්. ඒක එච්චර වැදගත් නැහැ. ඒකින් හින්දා මම ඒක ගැන කතා කරන්න යන්නේ නැහැ. හරි. ඊළඟට තියෙන්නේ general settings කියන කොටස. එතන මුලින්ම තියෙන්නේ optimize performance කියලා ඔප්ෂන් එකක්. හෙලකුරු වලින් ටයිප් කරද්දී ස්ටක් වෙනවා වගේ දේවල් වෙනවා නම් මේ ඔප්ෂන් එක ඔන් කරලා බලන්න. එතකොට හරියන්න පුළුවන්. ඊළඟට තියෙන්නේ keyboard height කියන ඔප්ෂන් එක. මෙතනදී ඔයාට keyboard එකේ උස අඩු වැඩි කරගන්න පුළුවන්. මැද්දේ තියෙන සාමාන්‍ය උස දකුණු පැත්තේ tall කියන පැත්තට දැම්මොත් උස වැඩි වෙනවා. වම් පැත්තේ short කියන පැත්තට දැම්මොත් උස අඩු වෙනවා. ඊළඟට තියෙන්නේ emoji size කියන ඔප්ෂන් එක. මෙතනදී අර පුංචි රූප වල size එක අඩු වැඩි කරගන්න පුළුවන්. දකුණු පැත්තට දැම්මොත් වැඩි වෙනවා. වම් පැත්තට දැම්මොත් අඩු වෙනවා. default කියන එක විවුවොත් සාමාන්‍ය size එකට එනවා. ඊළඟට තියෙන්නේ font size කියන ඔප්ෂන් එක. මෙතනදී keyboard එකේ අකුරු වල size එක අඩු වැඩි කරගන්න පුළුවන්. කලින් වගේම දකුණු පැත්තට දැම්මොත් අකුරු size එක වැඩි වෙනවා. වම් පැත්තට දැම්මොත් size එක අඩු වෙනවා. default කියන එක touch කරොත් සාමාන්‍ය size එකට එනවා. තවත් දෙයක් තමයි keyboard height එකයි font size එකයි වැඩි කරොත් screen එකේ වැඩි ඉඩක් keyboard එකට ගන්නවා. ඒ හින්දා ඒක ගැනත් පොඩ්ඩක් බලන්න. ඊළඟට තියෙන්නේ vibrate on keypads කියන ඔප්ෂන් එක. මේකෙන් පුළුවන් අකුරු type කරද්දී vibrate වෙන්න දාගන්න. මේක සක්‍රිය කරොත් ඊට පහළින් තියෙන ඔප්ෂන් එකෙන් vibrate වෙන ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. ඊළඟට තියෙන්නේ sound on keypads කියන ඔප්ෂන් එක. මේක on කරොත් අකුරු type කරන සද්දේ ඇහෙන්න දාගන්න පුළුවන්. ඊළඟට තියෙන්නේ pop up on keypads කියන ඔප්ෂන් එක. මේක on කරොත් ඔයා type කරන අකුර pop up වෙලා නැත්නම් උඩට ඇවිල්ලා පෙන්නනවා. අන්තිමට තියෙන්නේ info කියන කොටස. මෙතන මුලින්ම තියෙන්නේ help කියන එක. එතනින් හෙලකුරු app එක පාවිච්චි කරන විදිහ ගැන උපදෙස් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊළඟට තියෙන්නේ about කියන එක. මෙතනදී ඔයාලට app එකේ developer කවුද කියන එක ගැන කෙටි විස්තරයක් බලා ගන්න පුළුවන්. ඊළඟට තියෙන්නේ version කියන එක. මෙතන version number එක තියෙනවා. ඒ වගේම මෙතනින් ඔයාලට pro version එකට upgrade කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි හෙලකුරු app එකේ features ටික තියෙන්නේ. මම මේ හැම දෙයක්ම ගැන ඔයාලට කියලා දුන්නා. ඊළඟට අපි කතා කරන්න යන්නේ හෙලකුරු computer app එක ගැන. ඉතින් ඔයාලා දැනටවත් හෙලකුරු computer එකට දාලා ඇති. හෙලකුරු වලින් computer එකේ type කරන්න පටන් ගන්න කලින් කරන්න වැඩ දෙකක් තියෙනවා.
පළවෙනි එක තමයි ටයිප් කරන භාෂාව සිංහලට මාරු කරන්න ඕන. ඒක කරන්නේ මෙහෙමයි. ටාස්ක් බාර් එකේ දකුණු පැත්තෙන් මෙන්න මේ වගේ en කියලා එකක් හරි eng කියලා එකක් හරි තියෙනවා. ඒක උඩ ක්ලික් කරාම ඔයාලට සිං කියලා එකක් බලා ගන්න පුළුවන්. දැන් ඒක ක්ලික් කරන්න. එතකොට භාෂාව සිංහල භාෂාවට මාරු වෙනවා. ඔයාලට ඉංග්‍රීසි භාෂාවෙන් ටයිප් කරන්න ඕන වුණොත් මේක මෙතනින් ඔයාලට ආයේ ඉංග්‍රීසි වලට මාරු කරගන්න පුළුවන්. දෙවෙනි එක තමයි කීබෝඩ් ක්‍රමය තෝරගන්න එක. ඒ කියන්නේ ෆොන්ට් ක්‍රමයේද විජේසේකර ක්‍රමයේද කියන එක. ඉතින් මේ ක්‍රම දෙකම ගැන මම ඔයාලට කලින් කියලා දුන්නා. මේ දෙකෙන් එක ක්‍රමයක් තෝරගන්නේ මෙහෙමයි. ටාස්ක් බාර් එකේ දකුණු පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන් හෙලකුරු අයිකන් එක. බැරි වෙලාවත් මේ අයිකන් එක පෙන්වන්නේ නැත්නම් එතන තියෙන ඊතලයක් වගේ එක ක්ලික් කරන්න. එතකොට පෙන්වයි. දැන් හෙලකුරු අයිකන් එක උඩ ක්ලික් කරන්න. එතකොට මේ විදිහට මේ ක්‍රම දෙක පෙන්වනවා. එතකොට ඔයා තෝරගන්න ක්‍රමය උඩ ක්ලික් කරන්න. හරි. දැන් සිංහලෙන් ටයිප් කරන්න ලෑස්තියි. ඉතින් හෙලකුරු කම්පියුටර් ඇප් එක ගැන ඔයිට වඩා කතා කරන්න ලොකු දෙයක් නැහැ. වර්ඩ් වලට හරි මොකක් හරි ප්‍රෝග්‍රෑම් එකකට ගිහින් ටයිප් කරගෙන යන්නයි තියෙන්නේ. ඉස්සෙල්ලා මම කිව්වා හෙලකුරු ෆෝන් ඇප් එකේ තියෙන ගොඩක් වැදගත් බෝනස් ගැජට් එකක් ගැන. ඒ තමයි අරුත් නැත්නම් ශබ්දකෝෂය. මේකට ගියාම ඔයාලට පුළුවන් ඔයාලා නොදන්න ඉංග්‍රීසි වචනයක සිංහල තේරුම හරි සිංහල වචනයකට ඉංග්‍රීසියෙන් කියන්නේ මොකක්ද කියලා හරි බලා ගන්න. ඉතින් ඒකින්ද මේක ඔයාලට ගොඩක් වටින ගැජට් එකක් කියලා කියන්න පුළුවන්. හරි එහෙනම් අපි පළවෙනි කොටස මෙතනින් ඉවර කරනවා. හෙලකුරු ඉන්ස්ටෝල් කරන විදිහ ඉඳන් හෙලකුරු ඇප් එකේ හැම වැඩ කැල්ලක්ම මම ඔයාලට කියලා දුන්නා. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කියලා දුන්න දේවල් මතක තියාගන්න අමාරු නම් ආයෙ පාරක් බලන්න. නොතේරුණු දෙයක් තියෙනවා නම් පාලින් කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝ එකෙන් ඔයාලට උදව්වක් ලැබුණා නම් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ විතරක් නෙවෙයි ඔයාලගේ යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මේ වගේ ගොඩක් වටිනා වීඩියෝස් ඉස්සරහටත් බලන්න පහළ තියෙන subscribe button එක ඔබලා bell එක ඔබලා GeekyLK YouTube channel එක subscribe කරන්න. ඊළඟ කොටසින් අපි වැදගත්ම දේ කතා කරනවා. ඒ තමයි හෙලකුරු පාවිච්චි කරලා ලේසියෙන්ම ඉක්මනින්ම ටයිප් කරන්න පුරුදු වෙන විදිය ගැන. ඉතින් මේ වීඩියෝ එකත් අනිවාර්යයෙන්ම බලන්න කියලා මතක් කරන ගමන් අදට ගිහින් එන්නම්. හැමෝටම ජය වේවා.